ඇකියුපංචර්. එහෙම නැත්නම් මේ චීන කටු ප්‍රතිකාරය. චීන කටු ප්‍රතිකාරය හෙවත් ඇකියුපංචර් කියන්නේ ශරීරයේ තියෙන නිලවලට කරන්නා වූ විද්‍යාත්මක වෛද්‍ය ක්‍රමයක්. ඉතින් මේ මගින් සුව නොවන මිග්‍රේන් සනීප කර ගැනීම ඉතාම පහසු කරගන්න පුළුවන්. අපේ වෛද්‍ය මධ්‍යස්ථානයේ බොහෝ රෝගීන්ට අපි පාවිච්චි කරන ඉතාම සාර්ථක ප්‍රතිකාර ක්‍රමයක් තමයි ඇකියුපංචර්. එහෙම නැත්නම් චීන කටු ප්‍රතිකාරය. මේ මගින් රෝගියාගේ ශරීරයේ ප්‍රතිශක්තිය ඉහළ නැංවෙනවා, වේදනාව සමනය වෙනවා, ක්ෂණික සහනයක් ලැබෙනවා වගේ ඉතාම ඉක්මන් සහ ගුණදායී ප්‍රතිඵල බලා ගන්නට පුළුවන්. ඉතින් ඔබත් අධික මිග්‍රේන් රෝගයකින් පෙළෙනවා නම්, අධික හිස් රදෙන් පෙළෙනවා නම් ඔබටත් මෙම ඇකියුපංචර් එහෙම නැත්නම් ට්‍රීට්මන්ට් එක අත්හදා බලන්න පුළුවන්. ඒ වගේම මේ චීන කටු ප්‍රතිකාරයේ තියෙන විශේෂ වාසිය තමයි සමහර රෝගීන් ඉන්නවා ඒ අය බෙහෙත් බොන්නට කැමති නෑ. ඉතින් බෙහෙත් බොන්න කැමති නැති රෝගීන්ට ඉතාම ඉක්මනින් සුවයක් සහ සහනයක් ලබා ගන්න පුළුවන් ප්‍රතිකාර ක්‍රමයක් තමයි චීන කටු ප්‍රතිකාරය. ඒ වගේම ඇකියුපංචර් ට්‍රීට්මන්ට්.